What's up guys? ඉතින් ඔයාලා මේ කවුද යන්නේ මිස්ටර් මගේ channel අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් ගිය සති වීඩියෝ වල ගොඩක් බැලුවා කියලා මම බලාපොරොත්තු වෙනවා. බැලුවා නැත්නම් අනිවාර්යයෙන් මේ කාඩ් එකක් දාලා දෙන එකෙන් බලන්න. ඉතින් අද අපි කරන්න යන්නේ අලුත් ඉෆෙක්ට් එකක් ගැන. ඒකට කියන්නේ color flash effect එක කියලා ගොඩක් අය දන්නවා සමහර අය. පොඩ්ඩක් search කරලා බලන්න Google එකේ ඔයගොල්ලන්ට බලන්න පුළුවන් අර එක color එකක් විතර pop up වෙලා අනිත් color ටික desaturated වෙලා තියෙන විදිහ effect එකක් තමයි මේක ගැන තියෙන පොඩි effect එකක්. මේක විනාඩි 10ක්වත් යන්නේ නැහැ වීඩියෝ එක ඉවර වෙන මේ පොඩි episode එකක් තියෙන මේක. ඉතින් කොහොම නමුත් කලින් episode එකේ ගොඩක් ප්‍රචාර හම්බුණා. කියන්නේ ප්‍රචාර කියන්නේ මහලොකු නෙමෙයි. කමෙන්ට් කරලා තිබ්බා හොඳයි කියලා තිබ්බා inbox එකටත් කිව්වා ගොඩක් මේ වටිනවා කියලා. කොහොම හරි වැඩේ වටින විදිහට වුණා කියලා මට හිතෙනවා. ඉතින් අර කට්ටිය ගොඩක් කිව්වා වෙලා වැඩි කියලා. ඉතින් කරන්න දෙයක් නැහැ. මොකද මේ එක මේ කණ්ඩායම් වල කට්ටිය නෑ. ඒ කියන්නේ අඩුවෙම දන්න අය ඉන්නවා, පොඩ්ඩක් දන්න අය ඉන්නවා. මම මොකෙද්ද කියලා හිතන තරම් මේ දන්න අය ඉන්නවා Photoshop ඒ වගේ ගැන. ඉතින් කොහොම හරි කට්ටියම තේරුම් ගන්න පුළුවන් විදිහට වෙලා වැඩියෙන් නමුත් ඔක්කොම තේරුම් කරලා කියලා දුන්නා කියලා මම හිතනවා. ඔයගලන්ට ගොඩක් වටිනවා කියලා හිතනවා මම. ඉතින් ඔයගොල්ලෝ ඒක ගැන හිතන්නේ මොකද්ද කියලා පහලින් කමෙන්ට් කරන්න. වීඩියෝ අනිවාර්යෙන් බලන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න, අනිත් අයටත් දැනගන්න. ඉතින් කොහොම හරි ඒ වගේ ටිකක් ලොකු වීඩියෝ එකක් මම බලාපොරොත්තු වෙනවා. ටයිම් ලැප්ස් එකක් වගේ හදලා නිකන් අර පැහැදිලි කරන්නේ නැතුව නිකන් අර මේ එක දිගටම යන වීඩියෝ ස්පීඩ් අප් කරලා එතකොට ඔයගොල්ලෝ බලන්න ලේයර්ස් හැදෙන්නේ කොහොමද, මේක බිල්ඩ් අප් වෙන්නේ කොහොමද, මේ process එක ඔක්කොම ඒක බලන්න පුළුවන්. ඉතින් කලින් වීඩියෝ ගැන කතා කරන්නේ නැතුව අපි නම් අපේ අලුත් වීඩියෝ එකට යන්න. ඉතින් වීඩියෝ ගැන කලින් මතක් කරනවා අනිවාර්යෙන් ඔයගොල්ලෝ මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් පහළ තියෙන රතු පාට subscribe button එක click කරන්න. රතු පාට නම් විතරක්, සුදු පාට නම් click කරන්න බාපෝ. ඊට පස්සේ ඔයගොල්ලෝ මේක අනිවාර්යෙන් වීඩියෝ එක like කරන්න, යාළුවන්ට දැනගන්න share කරන්න. පහලින් කමෙන්ට් කරන්න ඔයගොල්ලෝ හිතන දේවල්, අදහස්, යෝජනා, චෝදනා ඔක්කොම කමෙන්ට් කරන්න පහලින්. ඉතින් එහෙනම් අපි අද වීඩියෝ එකට යමු. හරි එහෙනම් ඉතින් අපි අද Photoshop tutorial නිසා පොදු විදිහටම අපි Photoshop එක open කරගන්න ඕනේ. මේ විදිහට මම open කරගත්තා. ඉතින් ඔයාලට බලන්න පුළුවන් මම මේ photo එක select කරගෙන තියෙනවා. මට කැමති එකක් මම මේක සෑහෙන ආසයි. මොකද මේකේ මාර look එකක් තියෙන මේ model එකේ. පට ලස්සනයි. ඉතින් වෙන දැක්කම මේ අනික මේ red color එක වැඩියෙන් මේකේ select වෙලා තියෙන බලන්න පුළුවන් වලට වැඩියෙන්ම මේ අපිට පේන red color එක මේකේ. ඉතින් මේක කොට red color එක pop කරලා ගත්තොත් ලස්සනයි කියලා හිතෙනවා මට. මම මේක තවත් කොහේ මේ වීඩියෝ එකේ දැක්කා වගේ මතකයි. මේ කොහොමද මේ වීඩියෝ ෆොටෝ එක ලස්සන නිසා මම තෝරගත්තා. ඔයගලන්ට කැමති ෆොටෝ එකක් තෝරගන්න පුළුවන්. බොහොම දුරට හොඳයි. එක පාටක් විතරක් පොඩ්ඩක් වැඩියෙන්ම කැපිලා පේන ෆොටෝ එකක් තෝරගත්තොත් ඒක ගොඩක් වටිනවා. මොකද එතකොට අපි ලේසි ඒ කලර් එක පොප් කරලා ගන්න. ඉතින් හරි එහෙනම් අපි දැන් වීඩියෝ පටන් ගන්න. මේ විදිහට ඔයගලන් තියෙන ෆොටෝ එක සිලෙක්ට් කරගන්න මුලින්ම. ඊට පස්සේ සිලෙක්ට් ටැබ් එකට ගියා. color range කියන option එක තෝරගන්න. ඊට පස්සේ ඔයාලා මේ විදිහට window එක open වෙනවා බලන්න පුළුවන්. එතනින් මම කියන්නේ මේ select කියන එකේ drop down menu එකේදී sample colors කියන එක select වෙලා තියෙනවා අනිවාර්යෙන්. ඊට පස්සේ බලන්න පුළුවන් මේ විදිහට ඔයගලන්ගේ නිකන් අර අමුතු මේ ghost කෙනෙක් වගේ පේනවා මෙතන අර ගෑනුගේ නම පහල ඉන්න. මෙතන fuzziness කියලා එකක් තියෙනවා. ඒක අපි වැඩි කරගන්න ඕනේ. අපේ අර මේ කලින් තිබ්බ විදිහට මෙහෙම. ඔයගලන් මේ හරියට තියෙන තුල ඒක වැඩි කරගන්න ඕනේ මේ විදිහට අර ගෑනු කෙනාගේ මූණ නොපෙනෙන ගානට අර රතු පාට එක විතරක් pop up වෙලා තියෙන ගානට තෝරගන්න ඕනේ. ඒ විදිහට වැලියු එක කොට වැඩි කරගෙන මේ විදිහ ගාන ඇති කියලා මම හිතනවා. ඊට පස්සේ ඕකේ කරන්න ඕනේ. හරි. ඊට පස්සේ දැන් ඔයාලා බලන්න මේ සිලෙක්ෂන් එක ඇවිල්ලා තියෙන ඒ රෙඩ් ටික විතරක් පොඩ්ඩක් රෙඩ් තිබ්බත් කලර් එක මේ ෆොටෝ එක ඇතුලේ ඒ ටික ඔක්කොම සිලෙක්ට් වෙලා තියෙන බලන්න පුළුවන්. හරි ඊට පස්සේ අපි දැන් කරන්න යන්නේ මෙතෙන් මේ මෙනු එකට ගියා. ඊට පස්සේ gradient map කියන option එක තෝරගන්න ඕනේ. ඊට පස්සේ මේ විදිහට window එක open වුණාට පස්සේ එතනින් මේ bar එකට click කරන්න. ඊට පස්සේ මේ විදිහට තව window එක open වෙනවා. එතනින් black and white තියෙන gradient map එක click කරන්න ඕනේ. අපි මෙතනදී බලාපොරොත්තු වෙන්නේ මේකයි. දැන් අපි මෙහෙම අපිට ඔන්න පුළුවන් අර selection එක ඇතුලේ එකපාරට රතු පාට paint කරගෙන යන්න. ඒතර paint කරගෙන ගියාට පස්සේ අපිට අර අමුතු 3D look එකක් එන්න නැති වෙනවා. දැන් මේකදී වෙන්නේ photo වල පේනවා lips වල තියෙනවා සුදු පාට. ඒ තියෙන highlights වල lips වල මේ පහළ තියෙන dark මේ පැත්තක්. ඒ තියෙන්නේ shadows. ඉතින් අපි ඒ දෙක split කරලා ගන්න ඕන පොඩ්ඩක්. ඒකට තමයි අර 3D look එක අමුතු look එක ගන්න තමයි මේ gradient map එක දාන්නේ. මේ විදිහට black and white select කරන okay කරන්න. හරි. දැන් අපි වැඩි වෙලා තියෙන්නේ. ඊට පස්සේ ඔයාලා මෙතන බලන්න පුළුවන් mask එකක් තියෙනවා මෙතන. දැන් මේක අපි තියෙන්නේ මේක black වෙලා තියෙන්නේ. black and white තියෙන්නේ. අපිට මේක අනිත් පැත්තට කරන්න ඕනේ. ඉතින් කලින් වීඩියෝ විදිහට ඔයාලට මතකයි නම්
අපි මේ කරන්න ඕන control I ගැන invert කරන්න ඕනේ. invert කරන්නේ අපි control I. දැන් මේ mask එක select කරන control I. හරි මේ විදිහට බලන්න දැන් red එක pop වුණා. එහෙනම් දැන් වැඩි කලබල වෙන්න තාම මේ වීඩියෝ කරලා නැහැ. තව කරන්න දේවල් ටිකක් තියෙනවා. ඉතින් මේකේ වුණ බලන්න පුළුවන් සමහර තැන්වල මේ විදිහට රතු පාට තියෙනවා. සමහර තැන්වල රතු පාට හරියට ඇවිල්ලා නැහැ මේ වගේ තැන්වල මේ. ඒක මේ අර අපි දැන් කරපු වැඩේ පොඩි 100% accurate නැහැ. ඒක නිසා තමයි මේ වගේ වෙන්නේ. ඉතින් අපි ඒක හදන්නේ නැහැ. දැන් ඔයගොල්ලෝ දැනටමත් දන්නවා මාස්ක් එකක් ඇතුළේදී සුදු ඇඳොත් පේන්න ගන්නවා. කළු ඇඳොත් පේන්නේ නැතුව යනවා. ඩිසපියර් වෙනවා. ඉතින් ඒකෙදි කරන දේ මාස්ක් එකක් ඇතුළේදී මේ අපි දාලා තින්නේ control I එබුවට පස්සේ එන්නේ ඒ කියන්නේ inverse මාස්ක් එකේ inverse එක. ඉතින් අපි ඒක ක්ලික් කරලා පස්සේ ඒ කියන්නේ නෙගටිව් මාස්ක් එක ගන්න දෙන වචන මතක් වුණේ නෙගටිව් මාස්ක් එක. අපි ඒක ක්ලික් කරලා පස්සේ හරි දැන් අපි දැන් මේක කරන්න ඕනේ සුදු අඳින්න ඕනේ අයින් කරන්න නම් කළු අඳින්න ඕනේ මතු කරන්න. දැන් මම පින්සල ඒ කියන්නේ බ්‍රෂ් ටූල් එක අරගෙන සුදු සිලෙක්ට් කරන මෙතනින් ආවම කරන්න පුළුවන්. ඊට පස්සේ මේ විදිහට මේ රෙඩ් තියෙන ටික අයින් කරගන්න ඕනේ අපිට දැන්. මේක ක්ලික් කරනවා බය නැතුව කරන්න පුළුවන්. මේක වෙන මොකුත් අයින් වෙන්නේ නැහැ. රෙඩ් ටික අයින් කරන්න. ඕන නැති රෙඩ් ටික විතරයි. මේ ටික මේ සමහර තැන්වල තියෙන අපිට පේන්නේ නැති ගානට මෙතන පරිස්සම කරන පහළ රෙඩ් තියෙන උමනා ටිකක් වෙන අපි. හරි ඒ විදිහට පොඩ්ඩක් අයින් කරලා ටික අයින් කරගත්තා. හරි මම හිතන්නේ දැන් එච්චරයි තියෙන්නේ. ඔව් එච්චරයි තියෙන්නේ. ඊට පස්සේ දැන් අපි කරන්න ඕනේ කළු සිලෙක්ට් කරන්න ඕනේ මෙතනින්. අපි දැන් මේ ඔයාලට බලන්න මෙතන හරියටම රෙඩ් ටික සිලෙක්ට් කරලා නැහැ කියලා. අපි කළු පාටෙන් මේක ගියාට පස්සේ ඒ ටික අර බලනවා ඔයාලට හොඳට බලනවා zoom කරලා ඒ ටික අප රතු පාට නම් හොඳට පොප් වෙලා. හරි ඒ විදිහට දිගටම කරගන්න ඕනේ. මේ විදිහට පොඩ්ඩ ලස්සනට ලස්සන අංගය කතා ගන්නතු ෂේප් එක ගන්න. හරි. එතන හරි. ඊට පස්සේ මෙතන තවර බලන්න රතු පාට වැඩි සිලෙක්ට් කරලා නැහැ මෙතන. ඉතින් බ්‍රෂ් එක ලොක් කරගෙන පොඩ්ඩක් අන්න එහෙම. මේක පරිස්සම් කරන මේ ෆොටෝ එක වර මතක මේ ජුවලරි එකේ තියෙන්නේ ගෝල්ඩ් කලර් එක තියෙන. ඉතින් අපි මේ ගෝල්ඩ් කලර් එක මතුවෙන්නේ නැති වෙන්න කරන්න ඕනේ. රතු පාට විතරක් එන්න. දැන් මේ විදිහට මම කරොත් මේ ගෝල්ඩ් කලර් එක එනවා. ඒ කියන්නේ ඉතින් ගෝල්ඩ් කලර් එක එන්නේ නැති වෙන්න කරගන්න ෂේප් එකේ. රතු පාට ටික විතරක් ෂේප් එකේ එන්න. හරි. මේක 100% accurate විදිහට කරන්නේ මේ වීඩියෝ එක නිසා මම ෂේප් එක කරනවා පෙන්නන්න. ඔයගොල්ලෝ ඒක හරියට කරගන්න ඔයගොල්ලන් කැමති ෆොටෝ එකකින්. මම මේ ෆොටෝ එකත් පහළ link එකක් දාලා තියන්නම් download කරන්න ඔයගොල්ලන්ට ආස නම්. මේ ෆොටෝ එක පොඩ්ඩක් අමුතු look එකක් තියෙනවා. හරි මේකත් රතුනේ. හරි. රතු පාට සිලෙක්ට් කරලා තියෙන. හරි දැන් මෙතන අපේ වැඩේ බොහෝ දුරට ඉවරයි. බොහෝ දුරට ඉවරයි තමයි දැන්. ඉතින් මේක තමයි ඉතින් අද ටියුටෝරියල් එක. මේකෙන් ගොඩක් දේවල් මම ඉගෙන ගත්තා කියලා හිතනවා. මේක තමයි ඉෆෙක්ට් එක. ඔයාලා මේකට අර කලින් අපේ වීඩියෝ ටියුටෝරියල් එකේ තිබ්බට ස්කින් රීඩර් චෙක් කරලා මේකට ගන්න පුළුවන්. ඒක තවත් හොඳට බලන්න පුළුවන් මේක. ඉතින් මේක තමයි අද වීඩියෝ එක. මේක වලට ඔයගොල්ලෝ ගොඩක් ස්තුතියි. ඉතින් මේක වැඩි ලොකු ටියුටෝරියල් එකක් නෙමෙයි. පොඩි දෙයක් බොහොම සරල දෙයක්. ඉතින් මම හිතනවා මේකෙන් මොකක් හරි දෙයක් ඉගෙන ගත්තා. ටූල් සෙට් එක හරි ඉගෙන ගත්තා කියලා. ඉතින් මේ වගේ වීඩියෝ එකකින් ආපු හම්බ වෙමු. අමතක නොකර පහළලා තියෙන රතු පාට subscribe button එක click කරලා රතු පාට නම් විතරක් සුදු පාට නම් click කරන්න එපා. අනිවාර්යෙන් වීඩියෝ එක like කරන්න, යාළුවන්ට දැනගන්න share කරන්න. ඉතින් එහෙනම් අද වීඩියෝ ඉවරයි. තවත් වීඩියෝ එකකින් ආපහු හම්බ වෙමු. Peace. Thank you.